ඔයාගේ ෆෝන් එකෙත් ඉන්ටර්නෙට් ස්පීඩ් මදි නේද? මෙන්න මේ සෙටින්ග්ස් එක හදලා බලන්න. ඉස්සෙල්ලාම මේ ෆෝන් එකේ සෙටින්ග්ස් වලට යන්න. සෙටින්ග්ස් වලට ගියාට පස්සේ ඔයාට පෙන්නනවා ඇප් කියලා. ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන සම්පූර්ණ ඇප් ටික මෙතන පෙන්නනවා. ඒකේ මෙතන තියෙනවා සර්ච් බාර් එක. ඒකේ සර්ච් බාර් එකේ ඔයා සර්ච් කරන්න SIM toolkit. මගේ එක SIM එකක් තියෙන හින්දා මේ එකක් පෙන්නන්නේ, දෙකක් තියෙනවා නම් දෙකම පෙන්නනවා. ඒක SIM toolkit කියන එක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාට මේ වගේ පෙන්නනවා. ඒකේ ස්ටෝරේජ් වලට යන්න. ස්ටෝරේජ් වලට ගියාට පස්සේ මෙතන පෙන්නනවා ඔයාට clear data, clear cache කියලා. ඔයා clear data එක ටච් කරගන්න. ටච් කරගත්තාට පස්සේ ඔයාට මේ වගේ මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එක ඩිලීට් ආවොත් ඩිලීට් දෙන්න, ඕකේ ආවොත් ඕකේ දෙන්න. මේක data clear කරනවා කියලා මැසේජ් එක එන්නේ.